girl. I'm a nice guy. Liquor in my cup, I gotta really toughen up. Yeah, nurse strap. ආයුබෝවන්. ඔයාලා මේ එකතු වෙන්න මගේ YouTube channel එකේ tips and tricks video series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකේදී අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Play Store නැත්නම් mobile apps කොහොමද අපේ PC එකේ use කරන්න කියලා. මේකට මම Bluestacks කියලා emulator එකක් use කරනවා. ඒ emulator එක අපිට අපේ PC එකේ use කරන්න අඩුම ගාණ අපේ RAM එක 2GB වලට වැඩි වෙන්න ඕනේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් අපේ PC එකේ RAM එක බලාගන්නේ කොහොමද කියලා. desktop එකේ තියෙන this PC කියන icon එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන properties කියලා එකක් පෙන්නනවා ඇති. ඒක click කරන්න. ඊට පස්සේ මෙතනින් අපේ system එකේ සම්පූර්ණ විස්තර ටික පෙන්නනවා. මෙතන ඔයාලට පේනවා අපේ RAM එක. මගේ RAM එක තියෙන්නේ 6GB. ඒ වගේම මෙතන operating system එක පෙන්නනවා. ඒ වගේ ගොඩක් විස්තර පෙන්නනවා. අපි දැන් අපේ emulator එක download කරගමු. ඒකට මම ඉස්සෙල්ලාම Google Chrome එක open කරගන්නවා. Google Chrome එකේ Bluestacks download කියලා search කරන්න. ඊට පස්සේ එතන එන පළවෙනි link එක click කරලා ඔයගොල්ලන්ට Bluestacks website එකට ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට Windows 64 bit operating system එක තියෙන අයට මේක download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ PC එකේ තියෙන වෙන operating system එකක් නම් මෙතන ඔයාලට ඒක select කරලා ඒක download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ PC එකේ තියෙන Android එකක් නම් ඒකත් ඔයාලට මෙහෙම මෙතනින් select කරලා download කරගන්න පුළුවන්. මගේ තියෙන්නේ Windows 64 bit operating system ඉඳ මම මෙතනින් download කරගන්නවා. මේක download වෙලා ඉවරයි. අපිට දැන් මේක install කරගන්න තියෙන අපේ PC එකට. ඔයාලට මෙතන පේනවාදී Bluestacks install කියලා app එකක් අපේ download වෙලා තියෙනවා. මේක අපිට click කරලා run කරගන්න තමයි තියෙන්නේ. මේක yes කරන්න. මෙතන install now කියන button එක click කරන් පස්සේ මේ අපේ emulator එක install වෙනවා. Bluestacks emulator එක දැන් start වුණා. අපිට මේක use කරන්න තමයි තියෙන්නේ. මේක use කරනකොට අපිට මේ Google Play එකට sign in වෙන්න වෙනවා. මම දැන් ඔයගලන්ට ඒකත් පෙන්නන්න. එතන sign in කියන button එක click කරන්න. ආයෙත් මෙතන sign in කියන button එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන අපේ Gmail address එක දාන්න. ඔයගොල්ලන්ගේ තියෙන Gmail address එක මෙතෙන් දාන්න. නැත්නම් ඔයගොල්ලන්ට Gmail එක create කරන්න පුළුවන්.
ඊට පස්සේ මෙතන තියෙන ඔයගොල්ලන්ගේ Gmail එකේ password එක දාන්න. ඔයගොල්ලන්ගේ Gmail එකේ password එක දාලා ඉවරලා මෙතන next click කරන්න. ඊට පස්සේ මෙතන I agree කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන නම් ඔයගලන්ට මේ සිලෙක්ට් කරන්න පුළුවන්, මෙන්න බෑකප් කරන්න පුළුවන්. මම මෙතනින් දැන් එක්සිට් වෙනවා. මේ තියෙන්නේ අපේ Google Play එක. මෙතනින් අපිට ඕනේ apps, games වගේ ඕනම දෙයක් download කරන්න පුළුවන්. මේ තියෙන අපේ Google Store එක. මෙතන අපේ මොබයිල් එකේ තියෙන Play Store එක වගේම අපිට ඕනේ app එකක්, අපිට ඕනේ game එකක් මෙතන search කරලා අපිට install කරගන්න පුළුවන්. මෙතනින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. මම ඔයගලන්ට තව වීඩියෝ එකක් ගේනවා මේ Bluestacks කියන එකේ වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එක බලාපොරොත්තුෙන් ඉන්න. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් like එකක් දාලා subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පිළිබඳ ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහෙන් comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒ comment එකට reply එකක් දෙනවා.